ವಾಸರಗ ನಾವು ಕಪಾಲಪುರುತ್ತೆ ನವೀನ ತಮತಾಕ್ಷಣ ಇನ್ಸಾನ್ ಆದ ಕಿಂಗ್ಸ್ ವೇ ಪೌದ್ಗಲ್ಕ ರೋಹಲ್ ಚಾಲಿ ನವ ತಮ ಶಾಖ ಅವತ್ತೆನ್ ಕಿರಿದ್ವೆಲ ನಗರಿ ಕಿಂಗ್ಸ್ ವೇ ಪೌದ್ಗಲ್ಕ ರೋಹಲ ಕಿರಿದ್ವೆಲ ಹುದಯಾಬೇ ಆರಂಭ ಕರಮು ವಸತ್ ಸಿರಿಯ ರಸ ಗನ್ವನ ವಸತ್ ಸಿರಿಯ ವಿಚಿತ್ರವತ್ ಕರಣ ಔರ್ದು ಕುಮಾರ ಸಹ ಕುಮರಿಯ. All right, ladies and gentlemen, we are ready to begin the beauty pageant this evening. So, get your hands ready to support our beauty queens and our kings as well. ವಸತ್ಸಿರಿಯ ಹೆಡಕರಣ ಕಾರುಣ್ಯಾಯಿ ಅಭಿನಂದಕಿನ್ನಿ. Ladies and gentlemen, please put your hands together and welcome the handsome gentleman on stage. ಅವ್ರದು ಕುಮರುನ್ ನತರಿನ್ ತುನ್ನನ ಸ್ಥಾನೆ ಹಿಮಿಕರ ಗಣ್ಯೆ ಅಂಕ ತುನೆನ್ ತರಗ ವೆದನು ಎಚ್ ಹಿರೂಷ ಸಂದೀಪ. ಹಿರೂಷ ಸಂದೀಪ ವೆನುವೆನ್ ತ್ಯಾಗ ಪರಿಣಮೀಮ ಸಂದಹಾ ಅಪದನ್ ಆರಾಧನಾ ಕರನ ತುನ್ನನ ಸ್ಥಾನೆ ವೆನುವೆನ್ ಜನಾಧಿಪತಿ ಕಾರ್ಯಾಲಯ ಸಹಕಾರ ಅಧ್ಯಕ್ಷ ಶಾನಿಕಾಯಕ ನಾಗ ಮಹಾತ್ಮೇನಿ ಒಬತುಮಿಯಚ ಆರಾಧನಾ ಕರನ ಒಬತುಮಿ ಅತಿನ್ ಅಪಿ ದನ್ ಮೇ ಜಯಗ್ರಹಾಯ ಹಿಮಿಕರ ಗತ ತುನ್ನನಿ ಕುಮರಾ ವೆನುವೆನ್ ಹಿಮಿ ತ್ಯಾಗ ಲಬಾದೆಮು ಒರು ಪಲಂದನಾವ ಔಗೆ ಗೆಲಟ ದಾಮಿನ್ ಗೆಲಟ ಇವಾಗೆ ಎಂಬ ವೇದಿಕಾವಟ ಆರಾಧನಾ ಕರುಣ ಮೇ ಜಯ ಸಾಂಕೇತಿ ಪರಿಣಮೀಮ ಸಂದಹ ಜನಾಧಿಪತಿ ದ ಥರ್ಡ್ ಪ್ಲೇಸ್ ಫಾರ್ ಟುನೈಟ್ ಫ್ರಮ್ ದ ಲೇಡೀಸ್ ರೂಮತ್ ಕುಮರಿಯನ್ ದೊಲಸ್ ದಿನೇಕ್ ಅವಸನ್ ಅಧಿಯರಿಟ ತರಗ ಕಲ ಎ ರೂಮತಿಯನ್ ಅತರಿನ್ ತುನ್ವನ ಸ್ಥಾನ ಹಿಮಿಕರ ಗಣ್ಯೆ ಅಂಕ ಹತರ ಅಂಕ ಹತರೆನ್ ತರಗ ವೆದನು ಪ್ರಭಾನಿ ಎದಿರಿ ಸಿಂಹ. ಇನ್ ಥರ್ಡ್ ಪ್ಲೇಸ್ ವಿ ಹ್ಯಾವ್ ಪ್ರಭಾನಿ ಎದಿರಿ ಸಿಂಹ. ತುನ್ನನ ಸ್ಥಾನ ವೆನುವೆ ನಗೆ ಹಿಸ ಪಲಂದ ನಾವು ಪಲಂದವಮು ಕುಮರಿಯಾಕ ಬಾವೆಟ ಅಯ ವೇದಿಕಾವೇದಿ ಪತ್ತನು ಲೆಬುವ ಬಲ್ಬುಕೆ ಕಗ್ದೀಲ ಮೇ ಜಯಗ್ರಹಣೆ ಸಮರಣ ವೇಲಾವ ಕೋ ಎಪತೆ ಅಪುಡಿಯಾ ಗಾಮುಗು ಅಪಿ ಅದ್ಬುಡಿಯಾ
අන්න ඔය අත්පුඩිය තමයි මේ ජයග්‍රහණේ ඉන්න වේදිකා වේදිකාවේ ඉන්න මේ ජයග්‍රහකින්ද සතුට එකතු කරන්නේ. In second place, ladies and gentlemen, contestant number 12, Kaushan Sasanka. Kaushan Sasanka, Anka 12. දෙවන ස්ථානයේ වෙනුවෙන් රුපියල් 75,000ක මුදල් තියාගයක් සමග අවුන්ට තිරින පිරිනැමෙනවා ඇති. වසත් අවුරුදු කුමරිය ලෙස දෙවන ස්ථානයේ හිමි කරගන්නේ අංක 11 අංක 11 කේචි අයේෂා ජයසුන්දර. අව බැලඳවීම දැන් සිදු කරනවා ජනාධිපති සහකාර ලේකම් කියාරා මන්දුලිය මෙඩිස් මහත්මිය අතින්. සතුට වෙනුවෙන් මල් කලඹක් දෝරගත් දෝත දරාගත් දෙවන ස්ථානයේ හිමි කරගත් මෝල්‍ය ත්‍යාගයක්. එවැගේම බරට බරේ තෑගේ 2024 ජනාධිපති කාර්යාලය සුබසාධක සංගමේ සංවිධානය කළ වසත් සිරිය වේදිකාවට එකතු වෙන දහස් ගණන් අවුරුදු කුමරුන් අතර කඩවසම්ම තරුණ්‍ය හිමි තරුණයා ලෙසින් ජයග්‍රහණය ලබන්නේ තරග අංක චමින්ද? ඔව් මම බැලුවේ ඕකද මේක ප්‍රතිපල එකමද කියලා. ඔව් එකයි. මමද කියන්නේ? අපි දෙන්නම එකතු වෙලා කියමු. තරග අංක 9 HD මියුරංග. චියර් එක නම් අම්මාදි නේද චමින්ද? කියන්නේ පොඩ්ඩක් මේ first place. Ladies and gentlemen, in first place. වේදිකාවේ අවුරුදු කුමරුන් දාස් ගරන් අතරින් අවසන් වටෙන් විශිෂ්ටයා බවට පත්ව අවුරුදු කුමරා ලෙස අභිෂේක ලබන කුමරා ඔවෙනුවෙන් කිරුළු පැළඳවීම සිදු කරනු ලබන්නේ සංවර්ධනතරයි මල්ලේ සභාපති අජිත් නාරගල මහත්මයා විසින්. එතුමන් අතින් අවුරුදු කුමරා සඳහා මේ වෙලාවේදී ත්‍යාග පිරිනැමීම සිදු කරනු ඇති. උරුපලඳනාව පැළඳවීම අවුරුදු කුමරාට ජයග්‍රහණයේ කිරුළ සංකේතවත් කරමින් දැන් පැළඳවීම ඔහුගේ කිරුළ පැළඳවීම නැත්නම් ජය උරුපලඳනාව පැළඳවීම අජිත් නාරගල මහත්මයා විසින් සිදු කරනු ලබනවා. අවුරුදු කුමරා රරින් සරසන්නේ මුතුක රූපන් චෙට්ටියාර් සහ බ්‍රිටිෂ් කොස්මෙටික්ස් මවින් මව අපි මේ මොහොතේ සඳහන් කරන්නට කැමතියි. මෙන්න ජයග්‍රහණයේදී විද්‍යාග මුදල රුපියල් ලක්ෂයක මුදල් තියාගයක් සමග රනින් තෑකි එවැගේම තවත් තෑකි බෝග රසක් වසත් සිරිය වේදිකාව විචිත්‍රවත් කළ වසත් සිරිය වේදිකාව අභිභානවත් කළ තාරුණ්‍ය වෙනුවෙන් මෙන්න විශිෂ්ටත්වයේ ප්‍රතිඵල හිමි කර ගන්න අවුරුදු කුමරිය තරග අංක 10 මාතවී ප්‍රාර්ථනා ජයලත්. ඔව් ඔය පැත්තේ ලැබෙන හඬ අත්පුඩිය ප්‍රශංසාව මෙස්සියල්ල මැද ප්‍රථම ස්ථානයේ වෙනුවෙන් කිරුළු පළඳින ඇයට චන්ද්‍රහෙරත් මහත්මිය ජනාධිපති ජේෂ්ඨ අත්‍රේකලකම් තුමිය අතින් මේ වෙලාවේදී උරු පළඳනාව පළඳවීම සිදු කරනවා ඇති. Ladies and gentlemen, our king and our queen are walking away with a 100,000 rupee cash prize as well. Please, one more round of applause. මුතුකරුපන් චෙට්ටියාර් සහ බ්‍රිටිෂ් කොස්මෙටික්ස් එවැගේම අවුරුදු කුමරිය රනින් සරසීම සඳහා දායකත්ව ලබා දෙන අනිත් පාර්ශ්වකරුවා පෙරියසාමි සුන්දරලිංග මහත්මයා වැල්ලවත්ත මයුරපති කෝවිලේ කෝවිල බහරකරු එතුමන් සහ එවැගේම බ්‍රිටිෂ් කොස්මෙටික් අවුරුදු කුමරිය රනින් සරසීම සඳහා අනුග්‍රහක දායකත්ව ලබා දෙනවා. දැන් මෙන්න ජනාධිපති අතිරේක ලේකම්තුමිය අතින් ජ්‍යෙෂ්ඨ අතිරේක ලේකම්තුමිය අතින් ඇයට හිමි කිරුල්ල පළඳවන මොහොත රනින් 24. Let's give them one more round of applause, please. ජයග්‍රහණ කුමරිය වෙනුවෙන් අජිත් නාරගල මහත්මයා විසින් මේ ණයට හිමේ මූල්‍ය තියාගයේ රුපියල් ලක්ෂයක මූල්‍ය තියාගයක් සමග රත්රන් තිලින එවැගේම තවත් බොහෝ තිලින අවුරුදු කුමරිය වෙනුවෙන් ඇයට හිමිවනවා ඇති.
असत न्यूज प्रधान पत्रिकाशय सवस 6:25ට सुप्रीम ඔස්සේ දවසේ දසත පැතිරුණු පුවත් ඇසිල්ලෙන් දැනගන්න දසත YouTube නාලිකාව subscribe කරන්න.